අපේ රසය YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්නවා. මම කොහිලාල ව්‍යංජනයක් පිළියෙල කරන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් ඒකට මේ වගේ ගොඩාක් ලපටිත් නැති සාමාන්‍ය ගානට මෝරලා තියෙන හොඳ අල දෙකක් මම අරගත්තා. මෙතන ග්‍රෑම් 500ක් වගේ ඉතුරු වෙනවා පොතු ගතිය අයින් කරාම. ඉතින් ඔයාලට පහසුවෙන් වත්තේ වගා කරගන්න පුළුවන් වතුර තියෙන තැනක ලිඳ ගාව නාන තැනක වගේ. එහෙම නැත්නම් වෙළඳ පැලින් මිලදී ගන්නත් පුළුවන්. ඉතින් මේ කොහිල ගත්තම මේකේ ගොඩාක් කෙඳි ගතිය වැඩි. ඉතින් කෙඳි ගතිය වැඩි නිසා ආර්ශස් රෝග, ඒ වගේම උදරාබාධ වගේ දේවල් සමනය කරනවා. ඒ වගේම ආහාර රුචිය වැඩි කරගන්නත් උදව් වෙනවා. අක්මාව නිරෝගීව තියාගන්නත් කොහිල කැඳ, ඒ වගේම ව්‍යංජන, ඒ වගේම මේකේ තව දලු, ඒ වගේ දේවල් නිතර ආහාරයට ගන්නවා නම් ගොඩාක් ගුණදායකයි. ඉතින් මේ වගේ ගොඩාක් ගුණදායක කොහිල හදන විදිය තමයි අද කියලා දෙන්න යන්නේ. දැන් ඉතින් ඉස්සෙල්ලා මම අර පොතු රහින ඔයාලා දැක්කා. කොහිලවල කටු තියෙනවා. ඉතින් ප්‍රවේශමෙන් ඒ කටු ඉවත් කරගත්ත කොහිලාල දෙක තමයි මේ තියෙන්නේ. ඊළඟට කරන්නේ මේක මෙන්න මේ වගේ සමාන කෑලි වලට කපා ගන්නවා මම. කපලා ඊට පස්සේ හීනි කැබලි වලට කපා ගන්න ඕනේ. මෙන්න මේ වගේ කපලා අරගෙන ඊට පස්සේ මේ වගේ හීනි පෙති ලියා ගන්න. මෙන්න මේ වගේ වියලි නැති තෙත ගතිය තියෙන හොඳ අලුත් කොහිලාලයක් තෝරගන්නත් ඕගොල්ලෝ පුරුදු වෙන්න. එතකොටයි ඒ අපි උයන මාළුවේ රස ගුණ දෙකම රැඳිලා තියෙන්නේ. ඉතින් මෙතන මම තව අරගෙන තියෙනවා වතුර කහ සහ ලුණු දාලා. මොකද මේකේ අර පොඩ්ඩක් කහට පිපෙනවා කපලා තිබ්බහම, ඒ නිසා අපි මේ ආලය කපලා මේ වතුර භාජනයට තමයි දාගන්නේ. දැන් මේකේ ගොඩාක් කෙඳි ගතිය තියෙද්දි අර කෑලි එහෙම කරගන්න අමාරු නිසා මේක මෙහෙම භාජනයකට දැන් අර ලුණු කහ දාපු වතුරට දාලා මෙන්න මේ විදිහට රිටක් අරගෙන මම මේකේ තියෙන කෙඳි ගතිය පොඩ්ඩක් අයින් කරගන්නවා. තරමක් දුරට තව ගොඩක් කෙඳි මේකේ ඉතුරු වෙනවා. ඉතින් ගොඩාක් මේ වගේ කෙඳි තිබ්බහම මේක බෙදන්න අපහසුයි. අන්න ඒ නිසා මේ තියෙන කෙඳි චුට්ටක් අයින් කරගන්නවා මේ විදිහට. දැන් මම අර කපාගත්ත කොහිල ටික සෝදලා මේ විදිහට භාජනයකට දාලා අයින් කරනවා. ඒ කරලා අත පොඩ්ඩක් කසනවා වගේ තියනවා නම් ඕගොල්ලන්ට පුළුවන් අත රෙදි කැබැල්ලකින් පිහදාගෙන ඊට පස්සේ පොල් තෙල් ටිකක් මෙන්න මේ විදිහට ගා ගන්න. මොකද කොහිල වගේ දේවල් ඇල්ලුවම චුට්ටක් අත කසන ගතියක් එනවා. ඊළඟට මෙන්න මේ විදිහට සුදු ලුණු, තක්කාලි, අම්මිරේස්, රම්පේ, කරපිංචා ඔන්න ඔය වගේ දේවලුත් අවශ්‍ය වෙනවා මේ කොහිල ව්‍යංජනය පිළියෙල කරන්න. ඉතින් මේ ටික හීනියට කපලා වෙන වෙනම තියාගන්න ඕනේ. තියාගෙන මේ ගමන ඊළඟට ඔයාලට මේකට තව අවශ්‍ය වෙනවා පොල් කිරි. මේක පිස ගන්න. ඉතින් ඒ නිසා මෙතන මම පොල් කිරි අරගෙන තියෙනවා. පොල් ගෙඩියක පමණ මිටි කිරි අරගෙන තියෙනවා. මොකද මේ කොහෙලකට පොඩ්ඩක් මිටි කිරි ගතිය වැඩියෙන් ඕනේ. නැත්තම් අර පිටි ගතියක් මේකේ නැති නිසා කන්න අපහසුයි. ඒ නිසා පොල් ගෙඩියක මිටි කිරි මේ වෙලාවේ ලෑස්ති කරගන්න ඔයාලා. අර කපන ද්‍රව්‍යත් එක්කම. ඊළඟට අර මේක පිළියෙල කරගන්න අවශ්‍ය 3-5 ද්‍රව්‍යත් ළඟට අරගෙන දැන් මේක පිළියෙල කරගන්නයි මම යන්නේ. ඉතින් ඒකට මේ විදිහට භාජනයක් මම ලිපේ තිබ්බා. ඉතින් පොලොස් ව්‍යංජනයක් වගේම කොහිල එක හදන්න යන නිසා මම මැටි භාජනයක් තමයි අද පාවිච්චි කරන්නේ. මැටි භාජනයට තෙල් මෙස හැඳි 2ක් පමණ මේ විදිහට දාගෙන ඒක චුට්ටක් රත් වුණාම අර කපාගත්ත ලුණු, සුදු ලුණු වගේ දේවල් දාගන්න. ඒ දෙක තරමක් දුරට බ්‍රවුන් පාට වේගෙන බැදීගෙන එනකොට අබ තේ හැඳි කාලක් මේකට තව දාගන්න. ඉතින් අබ ටිකත් පිපුරුණාට පස්සේ අපි ලිපේ ගින්දර චුට්ටක් අඩු කරලා අර ඉතුරු වෙලා තියෙන ද්‍රව්‍ය ඔක්කොම මේකට දාගන්නවා. අපි කපාගත්ත
තක්කාලි රම්පේ කරපිංච වගේ දේවල් මේකට එකතු කරනවා. ඊට පස්සේ ලිප නිවලා ලිපේ රස්නෙන් තියෙන ගින්දර රස්නෙන් අපි 3-5 ද්‍රව්‍ය මේකට එකතු කරන්නයි යන්නේ. ඉස්සලම් මම දාගන්නවා කහකුඩු තේ හැඳි කාලක් පමණ. මේ කොහිල ග්‍රෑම් 500කට ප්‍රමාණවත් වෙන විදිහට. ඊළඟට මිරිස් කුඩු තේ හැඳි 2ක් දාගන්නවා. ගොඩක් මිරිස් අවශ්‍ය නැහැ. මේක එළවලුවක් නිසා. ඊළඟට තව දාගන්නවා බෙදපු 3-5. අමු 3-5 පාවිච්චි කරන්න එපා. බෙදපු 3-5 තේ හැඳි 2ක් දාගන්න. ඉතින් මේවා මේ හැමදේම දාගෙන ඊට පස්සේ ලුණු කුඩුත් අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. ලුණු කුඩු තේ හැඳි 2ක් විතර මම දාගන්නවා. දාගෙන ඊට පස්සේ තව දාගන්නවා අපි ඉස්සලා පිළියෙල කරගත්ත උඹලකඩ ටික තියෙනවනේ. ඒ ටිකක් දාලා මේක හොඳට මදගෙන්නේ චුට්ටක් රන්වන් පාට වෙන්න හරිනවා තෙල් එකේ. මේ විදිහට 3-5 බෙදගත්තාම හරි සුවඳක් එනවා. ඒ නිසා අපි පිළියෙල කරන මාළුවත් රසට තියන්න පුළුවන්. ඊළඟට අර කපාගත්ත කොහිල ටික මේකට දාගන්න. මේ විදිහට දාගෙන මේක චුට්ටක් මදකින්නේ චුට්ටක් හොඳට කලවම් කරගන්න කෑලිවල. හොඳට අර 3-5 ද්‍රව්‍ය ගෑවෙන විදිහට මෙන්න මේ විදිහට කලවම් කරගන්න. කලවම් කරගෙන ඊළඟට කරන්න ඕනේ විනාඩි 2ක් විතර මෙන්න මේ විදිහට කලවම් කර කර මේක මේ තෙල් වල චුට්ටක් බැදෙන්න හරින්න. මේ තියෙන තෙත ගතිය ඒකට ප්‍රමාණවත් වෙනවා. ඒක කලවම් කරගන්න. ඉතින් දැන් හොඳ සුවඳක් එනවා කොහිල ව්‍යංජනේ. ඊළඟට මම දැන් කරන්නේ මේකට අපි පිළියෙල කරගත්ත කිරි මිටි කිරි ටික දාලා ලිප පත්තු කරන්නයි සූදානම් වෙන්නේ. දැන් මේ වෙලාවේ ලිප නිවලා තියෙන්නේ. 3-5 ද්‍රව්‍ය එකතු කරද්දී එකපාරට නැත්තම් පිච්චිලා යන්න පුළුවන්. ඒ නිසායි මම ලිප ඕෆ් කරගෙන හිටියේ. දැන් මේකට මිටිකිරි දාගන්නවා මම. අවශ්‍ය ප්‍රමාණයට දීකිරිත් ඔයාලට දාගන්න පුළුවන්. මම දීකිරි චුට්ටකුත් දාගත්තා. මොකද මේක තැම්බෙන චුට්ටක් පරක්කු වෙන නිසා මේ වගේ දාලා ඊළඟට මිටිකිරිත් දැන් දාලා තියෙන්නේ. දැන් ලිප පත්තු කරගෙන මේක පොඩ්ඩක් කලවම් කර කර ඉන්න ඕන. මොකද මේකේ කැට ගැහෙන්න පුළුවන් දැන් මේ කිරි එකතු කරාම. ඒ නිසා පොඩ්ඩක් මේක මැදින් ඉදෙනකන් වගේ චුට්ටක් හැන්දෙන් කලවම් කරන්න. කිරි ටික කලවම් කරලා ඊට පස්සේ මේක පියනකින් වහලා විනාඩි 15ක් විතර තැම්බෙන්න තියන්න ඕනේ. ඉතින් විනාඩි 15ක් විතර ගියාට පස්සේ අපි පිසගත්ත කොහිල ව්‍යංජනය තමයි මේ තියෙන්නේ. දැන් බලන්න මේක කළුවට තියෙනවා. ඒ වගේම ඉස්මත් ගානට තියෙනවා. දැන් මේක හොඳට තෙල් පෑදිලා මං වැඩි තෙල් දැම්මෙත් නැහැ. නමුත් අපි දැම්ම අර මිටිකිරි වලින් හොඳට මේක උකු ගතියට තැම්බිලා තියෙනවා. ඉතින් මේ වගේ රසට කොහිල ව්‍යංජනයක් ඕගොල්ලොත් හදලා බලලා අපේ රස YouTube channel එකට comment likes දාන්න. ඒ වගේම දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. මම දාන මේ වගේ ගමේ විදියට හදන කෑම ඔයාලට හැමදාම රස බලන්න පුළුවන්. පහත තියෙන bell icon එක click කරලා තියාගන්න. මම හැමදාම දාන වීඩියෝ ඔයාලට එතකොට නිරන්තරයෙන්ම ඔයාලට ගෙන්න ගන්න පුළුවන් පහසුවෙන්ම. ඉතින් අදත් මගෙත් එක්ක රැඳිලා ඉඳලා කෑම රස බෙදාගත්තට ඔයාලට බොහොම ස්තුතියි. ඔයාලා ඔක්කොටම සුබ දවසක්. ආයිබෝවන්.